හයි යාළුවනේ කොහොමද? අද පාඩම මම ගේන්න හදන්නේ මේ බේසික් සින්ටැක්ස් ටිකක් PHP වල. දැන් අපි කලින් එකකින් අපි PHP එක සෙටප් කරගත්තා මේ WSL2 වල. ඊට පස්සේ අපි පොඩි ටෙස්ට් ෆයිල් එකක් ලිව්වා. අපි දැන් බලමු මෙන්න මේකෙන් කොහොමද මේ බේසික් සින්ටැක්ස් PHP පටන් ගන්නකොට තියෙන බේසික් සින්ටැක්ස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි හිතමු මේ PHP ලියන විදිහ. දැන් මෙතන මේ ටෙස්ට් PHP ගුවා මෙන්න මේකට තමයි සින්ටැක්ස් කියලා කියන්නේ. මෙතින් මේක ලියන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයේ තමයි අපි මේ සින්ටැක්ස් එක කියලා කියන්නේ. හරි එතකොට අපි මේ සින්ටැක්ස් එක ලියන විදිහක් තියෙනවා PHP වල. දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම දැන් මම මෙතන අලුතෙන් ඩිරෙක්ටරියක් හදන්නම්. අපි හිතමු මම ඒකට කියනවා බේසික්ස් කියලා. බේසික් සින්ටැක්ස් කියලා ගමු. හරි දැන් බේසික් සින්ටැක්ස් කියලා ගිහලා මම මේ ඩිරෙක්ටරිය තියෙනවානේ. මේක ඇතුළට ගිහිල්ලා මම new file කියලා මම දානවා. අපි හිතමු example1.php කියලා ගන්න. ඔන්න පළවෙනි එක. එහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම පෙන්නන්න තව විදිහක් තියෙනවා. මේක PHP ෆයිල් එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් HTML ෆයිල් එකක්. අපි සාමාන්‍ය PHP ෆයිල් එකක් ගමු. දැන් PHP ෆයිල් එකක් ගත්තාම මේ example.1 මේක එක්සිකියුට් කරන්නේ කොහොමද? ඒක මේ මුලින්ම මම කියනවා මෙතන මගේ Visual Studio Code වල මම කියනවා මෙන්න මෙතනට කියලා කියනවා. අපි මේක තව ටිකක් මෙහෙට ගමු. එතන මම කියලා කියනවා HTML කියලා මම HTML5 කියලා ගන්නවා. ඔන්න අපිට HTML කෝඩ් එක තියෙනවා මෙතන. බොඩි එක තියෙනවා. එතකොට මෙන්න මේ විස්තර ටික තියෙනවා. මෙතනට කියලා නිකන් අපි හිතමු h1 කියලා ටයිප් කරොත් නිකන් අපි කියමු hello php කියලා. මම කියන /h1 කියලා මේක සේව් කරනවා. සේව් කරලා මේක රන් කරන්නේ කොහොමද? අපි මේ පැත්තෙන් රන් කරන්නේ මම මෙතන කියලා කියන local host scaling test php කියවනේ. දැන් මම මේක ඩිරෙක්ටරි එකක් ඇතුළේ ඉන්නේ. බලන්න මේ. මෙතන කියලා බැලුවා මේ තියෙන මේ බේසික් සින්ටැක්ස් එකේ ඩිරෙක්ටරි එකක් ඇතුළේ ඉන්නේ. එතකොට අපි ගන්න මෙහෙමයි. මෙතන කියලා මම කියනවා basic syntax කියන /ex1.php මෙන්න මෙහෙමයි ගන්නෙ. එතකොට මේ තියෙන basic syntax ෆයිල් එකේ නම. දැන් ඔන්න hello php කියලා මෙතන ආවා. දැන් හැබැයි මේ PHP නෙවෙයි මේ තියෙන HTML. ඒතර පළවෙනි එකම තමයි අපි ගන්න මේකට අපි කියනවා escaping from HTML කියලා. කියන්නේ අපි මෙතනට කියලා කිව්වොත් එහෙම මේකේ මම පැරග්‍රාෆ් එකක් දානවා මෙහෙම. line 1 of the para කියලා මම මෙහෙම දානවා. හරි ඊට පස්සේ මම දානවා මෙතන තව එකක් දානවා. line 2 of the para කියලා මේක සේව් කරලා ආපහු මේ පැත්තෙන් ගිහලා මම රිෆ්‍රෙෂ් කරොත් මේ line 1 line 2 කියලා එනවා මෙතන. මෙන්න මෙහෙම මේ line 1 line 2 කියලා එනවා. ඒක හරියද? දැන් මේ තියෙන HTML එක. මේ HTML එකෙන් අපි escape කරන්න ඕනේ. escape කරනවා මෙන්න මෙහෙම පටන් ගන්න. අපි මුලින්ම කියන මෙතන question mark එක ගන්න PHP tag එක ගහලා ඊට පස්සේ මේක ඉවර කරන්න ඕනේ. මේකේ මැද්දේ පුළුවන් මට ඕන තරම් PHP කෝඩ් ලියන්න. ඒතර මම මෙතන කියලා කිව්වොත් මෙන්න මෙහෙම කියලා echo single quote දැම්ම අර කියනවා this is from PHP කියලා මේක සේව් කරනවා. සේව් කරලා දැන් මේක රිෆ්‍රෙෂ් කරොත් අන්න මේ PHP කෝඩ් එක එනවා. මෙතන මෙන්න මෙහෙම තමයි HTML වලින් escape වෙන්නේ. මේක ඕන තරම් අපිට lines ලියන්න පුළුවන්. අපිට ඕන මේක මෙහෙම ලියන්න පුළුවන්. මෙතන කියලා කියන්න පුළුවන් තව line එකක්. මෙන්න මෙහෙම enter කරා. මෙහෙම enter කරා. enter කරලා මෙතන කියලා කියනවා echo another another line from PHP. දැන් බලන්න මේක වෙනස් වෙයි. මම මේක සේව් කරාට පස්සේ දැන් මෙයා මේක දෙන්න. මෙතන එහෙම line දෙකක් ලියනවා නම් මම මෙතනට ගිහලා මෙහෙම semicolon එකක් දාලා මෙන්න මෙහෙම ඉවර කරනවා. දැන් මේක සේව් කරනවා. දැන් මෙන්න මේක වැඩ කරන්න පටන් ගන්නවා. හරි. දැන් මම ආපහු රිෆ්‍රෙෂ් කරොත් දැන් බලන්න මේක එක දිගට ආවේ. ඒක නවත්තන්න පුළුවන් අපිට ඕන නම් මෙතනට ගිහිල්ලා මෙන්න මෙහෙම මේක ඇතුලේ විහාර එකක් දාන්න. දැන් රිෆ්‍රෙෂ් කරොත් මේ ඊළඟ line එකට යනවා. ඔන්නෝම තමයි HTML වලින් අපි escape වෙන්නේ. හරි අපි තව එකක් කියලා දිනවා. අපි ඒකට කියනවා මේ instruction separation කියලා. instruction separation කියන්නේ මෙහෙම එකක් හිතන්නකෝ. දැන් මට ඕන මෙහෙමත් ලියන්න පුළුවන්. මම මෙතන කියලා කියනවා PHP echo මෙතන කියලා කියනවා PHP echo
ගිල කියලා ලයින් 1 ඊට පස්සේ මෙතන ඉවර කරනවා. ඉවර කළා ඕන නම් අපිට ඕන නම් ආපහු මෙතන ලියන්නත් පුළුවන්. echo මෙහෙම ගිහිල්ලා line 2 මෙහෙම යන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට මෙහෙමත් යන්න පුළුවන්. PHP කියලා මෙතනට ගිහිල්ලා කියනවා. අපි ගිහිල්ලා කියන මෙන්න මෙහෙම PHP කියලා කියන අපි තුමු quick echo කියලා කියනවා. the quick brown fox කියලා මෙහෙම ලිව්වා. ඊට පස්සේ අපිට ඕන නම් පුළුවන් මෙන්න මෙහෙමත් ලියන්න. මේ තව විදියක්. මේක කෙලිම echo කියලා ලියනොත් කෙලිම මේක print කරනවා. අපිට මෙතන කියලා කියනවා jumped over the lazy dog කියලා මෙහෙම ලියන්න පුළුවන්. මේකෙන් කියන්නේ මේ syntax දෙක මෙන්න මෙතන බලන්න වෙනස් දෙකක් තියෙනවා. මේකෙන් ලිව්වොත් මෙහෙම ලිව්වොත් මෙතන මේ echo කියලා ලියන්න නැත්නම් මේකෙන් equal එක දාලා කියලා මේක execute කරන්න කියලා. echo කියලා 아무තේ ලියන්න ඕනේ. මේක execute කරන්න කියලා තමයි කියන්නේ. එතකොට මෙතන PHP echo කියලා දැම්මම මේ line එකෙත් මට එතනට ගිහිල්ලා br එකක් හරි space එකක් හරි තියලා මේක save කරලා ආපහු run කරොත් line 1 පැරා line 1 PHP එකෙන් එනවා. ඊට පස්සේ line 2 එනවා. මේ අර line 2 කියලා මෙන්න මෙතනින් ඊට පස්සේ මෙතන අර the quick brown fox jumped over the lazy dog කියලා එන්නේ කියනවා. එහෙමත් කරන්න පුළුවන්. ඔය මේකට කියනවා අපි instruction. ඒ කියන්නේ මේවා separate කරන්න හැටි මෙන්න මේ PHP අපිට ඕන තරම් ලියනවා. මැද්දෙන් මෙතනට ඕන නම් අපිට තව මේ h1 කියලා ලියලා මේවත් ලියන්න පුළුවන්. ඕන තරම් escape html එක ලියනවා. අනිත් පැත්තට මාරු කරනවා. html ලියන මේ යන්න පුළුවන්. ඕනෙන් කියනවා මෙන්න මෙහෙමයි අපි PHP use කරන්නේ. හරි. ඒ කියන්නේ මේකට කියන අපි HTML escaping සහ instruction separation කියලා. හරි. දැන් අපි බලමු comments කරන්නට. මම තව ෆයිල් එකක් හදන්නම්. අපි මෙතන ගිහිල්ලා ඒක ඇතුළේ දාමු ex2.php කියලා. ex2.php මම මෙතන ගිහිල්ලා අර විදියමයි ex2.php කියලා එන්ටර් කරනවා. දැන් මේකේ මොකුත් නැහැ. මොකද blank ෆයිල් එකක් ඉඳලා. අපිට ඕන අර විදිහට HTML ලියන්න පුළුවන්. අපිට කෙලිම PHP ලියන්නත් පුළුවන් මෙන්න මෙහෙම. PHP කියලා මෙහෙම ලියන්න පුළුවන් මේ තනි PHP ෆයිල් එකක් විදිහට. මම මෙතනට කියලා කියන්න පුළුවන් ඕන නම් අපි කියන echo this is a test. කියලා මේක සේව් කරනවා. දැන් මේක රිෆ්‍රෙෂ් කරොත් මෙන්න මේක this is a test කියලා ආවා. එතකොට ඒතර කමෙන්ට් එකක් කියලා කියන මෙන්න මෙහෙම එකක්. අපිට කියනවා මේකෙන් මොකක්ද උනේ කියලා. ඒ කියන්නේ අපි මේක එක්සිකියුට් වෙන්නේ නැහැ. දැන් මෙතනට කියලා මම නිකන් ලිව්වොත් එහෙම අපි තුමු මෙහෙම නිකන් ලයින් එකක් ලිව්වා කියමු this is a one line comment කියලා මම මෙහෙම ලියනවා. මෙහෙම ලිව්වාම බලන්න මේක මම සේව් කරොත් මොකද වෙන්නේ කියලා. සේව් කරලා මම එක්සිකියුට් කරොත් මේ page එක වැඩ කරන්නේ නැහැ කියලා නේද? error එකක් දෙනවා. මෙතන මේ 500 error එකක් server error එකක් දෙන්නේ මේ error 500 කියලා කියන්නේ මේ server එකක් වැරදි. ඒ කියන්නේ මේක අපේ පැත්තෙන් මේ server side එක පැත්තෙන් වැරදි මේක. අපිට මේක කමෙන්ට් එකක් කරලා මේකට කියන්න පුළුවන්. මෙන්න මම ස්ලෑෂ් දෙකක් දාන්න පුළුවන්. දාලා මම දැන් සේව් කරනවා. දැන් සේව් කරලා රිෆ්‍රෙෂ් කරොත් අන්න වැඩ කරනවා. දැන් කියන්නේ මේ ලයින් එක ඉග්නෝර් කරනවා. මේක එකක්. අනිත් විදිය තමයි මල්ටි ලයින් කමෙන්ට් එකක්. අපිට මෙතන කියලා කියන්න පුළුවන් මෙන්න මෙහෙම. This is a multi line comment. මේ ඕන තරම් පල්ලයට ලියන්න පුළුවන්. මේකත් ඉග්නෝර් කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. එක විදියක්. ඒතර තව එකක් පුළුවන් අපිට ඕන මෙන්න මේම කමෙන්ට් එකක් දාන්නත් මෙහෙම අපි හිතමු දැන් ගිහලා මම කියනවා නිකන් ඉන්ලයින් කමෙන්ට් එකක් වගේ PHP ගිහලා කියනවා මේක එළියට යමු අපි මේක ඇතුළෙම ලියමු ඕන නෑ එළි මේකට කියන ඉන්ලයින් කමෙන්ට් එකක්. ඒ කියන්නේ අපි හිතමු h1 කියලා ලිව්වා අර විදියමයි /h1 මේ මැද්දේ ඉඳන් මට කියන්න පුළුවන් මෙන්න මෙහෙම එකක්. හරි. හරි. This is an මෙන්න මෙම PHP කියලා ලිව්වා. හරි. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. echo simple කියලා මෙන්න මේක වැහුවා. දැන් මොකද වෙන්නේ? මේක සේව් කරලා run කරොත් this is an කියලා එනවා. මෙන්න මේමත් අපිට hash එක දාලා එමිලර මම මේක අයින් කරොත් සේව් කරලා දැන් අන්න simple කියලා ආවා. ඔන්න අපි basic syntax එක ඉගෙන ගත්තා. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු.